අන්තරාය නිවාරණ පිරිත නිවාරණ පිරිත මෙම මහ බල ඇති ගාථා රත්නය ශ්‍රී ලංකාව ප්‍රධාන කොට බුදුදහම පවතින සියලුම දේශයන්හි භාවිතයට ගැනීමකි. ලොව පුරා බෞද්ධයන්ගේ ගෞරවාදරයට පාත්‍ර වූ මෙම ගාථා රත්නය භාවිත කිරීමෙන් සතුරෝ දමනය වෙති, ඇස්වහ කටවහ දුරුවේ, නිරෝග භාවය සහ මානසික ප්‍රීතිය උදාවේ. අන්තරාය නිවාරණ පිරිතේ සිංහල අනුවාදය බුදුරජාණන් වහන්සේගේ ජීවිතයට අනතුරක් කිරීමට කිසිවෙකුට නොහැකිය. බුදුරජාණන් වහන්සේගේ සවනක් ඝන රශ්මිමානාවන්ට අනතුරක් කිරීමට කිසිවෙකුට නොහැකිය. බුදුරජාණන් වහන්සේගේ දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ට අනතුරක් කිරීමට කිසිවෙකුට නොහැකිය. බුදුරජාණන් වහන්සේ වෙත පමුණුවන ලද සිව්පසයන්ට අනතුරක් කිරීමට කිසිවෙකුට නොහැකිය. මෙම සතර අද්භූත ධර්මයන්ට අනතුරක් කිරීමට කිසිවෙකුට නොහැකිය. මේ සත්‍යක්‍රියා බලයෙන් සියලු අනතුරු මාර බල සියල්ල සහමුලින්ම දුරු වේවා. සියලු ලෝවැසියන්ට ශාන්තිය උදා වේවා. බුද්ධානං ජීවිතසුංස නසංකාකේන චියන්තරායෝ කාතුම්. බුද්ධානං චම්බන්න රංසීනං නසංකාකේන චි අන්තරායෝකාතුම්. බුද්ධානං ද්වත්තිං ස මහාපුරිස ලග්නානං නසංකාකේන චි අන්තරායෝකාතුම්. බුද්ධානං අභිහත චතුන්නං පච්චයානං නසංකාකේන චි අන්තරායෝකාතුම්. ඉමේ සංචතුන්නං අච්චරියානං නසංකාකේන චි අන්තරායෝකාතුම්. ඒතේන සංච වංජේන අන්තරායෝ අසේන සතෝ විනසංතු ජය සිද්ධි භවන්තුමේ.